අයිබෝන් සුබ දවසක් එන්නට කියලා ප්‍රාර්ථනා කරන VTV බලාගෙන ඉන්න ඔයාලා හැමෝටම. ඔව්. Art of cooking මම අද අරගෙන ඉන්නේ ටිකක් වෙනස් තැනක ඉඳලා නේද? ඔව්. හැමදාම නගරබද හෝටල් පරිශ්‍රවල ඉඳලා මම ඔයාලට විවිධ ආහාර වටවරු ගෙදරට අරගෙන ආවා. හැබැයි අද මම ඉන්නේ ටිකක් හුලං වැදෙන නිස්කලංක පරිසරයක. ඔව් මම ඉන්නේ සුන්දර ගම්මානයක. සුන්දර ගම්මානයක ඉඳලා මම ඔයාලට රසවත් ආහාර වටවරුවක් අරගෙන එන්න තමයි අද සූදානම් වෙන්නේ. මාත් එක්ක ලෑස්ති වෙලා ඉන්නවා සුන්දර යුතුයකුත් මේ වැඩපිළිවෙල කරන්න. ඉතින් වැඩසටහන ආරම්භ කරන්න තමයි සූදානම් වෙන්නේ මේ Art of Cooking අපේ ගැමි රස වැඩසටහන. ඉතින් අපේ මෙලවලු කොටුවකට ගිහිල්ලා නැවුම් එලවලු කඩාගෙන ඇවිල්ලා ඉතින් මේ අත්දැකීම මටත් හරිම නැවුම් අත්දැකීමක්. ඉතින් මේ අත්දැකීමට මාත් එකතු වෙන්නේ ශශිකලා. ඔකේ අයිබෝන් කියලා පිළිගන්න වැඩසටහනට. අයිබෝන් අංගේ. ඉතින් වම් බටු තියෙනවා අපි දෙන්න කියලා කඩාගෙන ආවා. ඊට පස්සේ අපි සාමාන්‍යයෙන් කුසියක භාවිතා කරන මුළු තංගේ කුළුබඩු ටිකක් තියෙනවා. ඇත්තට මම දන්නේ නැහැ මොනවද මේ හදන්න ලෑස්ති වෙන්නේ කියලා. අක්කේ මොනවද මේ හදන්න ලෑස්ති වෙන්නේ අපි? ඔව් නංගේ. අපි අද සූදානම් වෙලා ඉන්නේ නැවුම් රසයට ගමේ විදිහට වම්බටු මෝජුවක් සකසා ගන්න. ඔව්. එතකොට අක්කේ වම්බටු කියලා කියන්නේ සාමාන්‍යයෙන් මම කලින් කිව්වා වගේ ෆ්‍රයිඩ් රයිස් එක වගේ අපි අනිවාර්යයෙන්ම වම්බටු මෝජුවක් එකතු කරගන්නවා. ඊට පස්සේ වම්බටු උයලා කනවා. ඊට පස්සේ තෙල් දාලා කනවා. සමහරු ඇත්තටම වම්බටු වලට කැමති නැහැ උයන විදිය හින්දා. හැබැයි අද අපි ලෑස්ති වෙන වෙනස්ම විදිහකට හදන්න නේද අක්කේ? ඔව් නංගේ. කන ආස විදිහට රසවත් විදිහට අලුත් විදිහකට අපි පිළියල කරලා පෙන්නමු. හරි. එහෙනම් අපි වැඩසටහන ආරම්භයේදී මම වෙනදා වගේම මතක් කරමු මොනවද මේ වම්බටු මෝජු හදන්න ඕන කරන දේවල් කියලා. නංගේ ඔයාලට මතක ඇතිනේ අපි උදේ පාන්දර නැගිටලා ගියා වම්බටු කඩන්න. වගාවකට අපේ ගමේ තියෙන වම්බටු කඩා ගත්තා. අපිම ගිහිල්ලා නෙලාගත්තු එළවලු තමයි මෙතන තියෙන්නේ. මාළු මිරිස් තියෙනවා, ලුණු තියෙනවා, තක්කාලි තියෙනවා. තව අපිට ඕන වෙනවා පොල් තෙල්, කැලි මිරිස් කුඩු, සෝයා සෝස්, සීනි, තක්කාලි සෝස්, විනාකිරි, ලුණු. හරි. ඒ දේවල් ටික තමයි අපිට ඕන කරන්නේ. අපි වෙනදා වගේම අපි හැමදාම කියනෝනේ අපේ මේ Art of Cooking ප්‍රෝග්‍රෑම් එකෙන් අපි හැම වෙලේම ඔයාලා ගෙදරට අරගෙන එන ආහාර වටු වලට ඕන කරන දේවල්. ඒ ආහාර වටුරු හදන්න අවශ්‍ය කරන ද්‍රව්‍ය හැම දෙයක්ම මුළු තැංගෙන් සහ පහසුවෙන්ම වෙළඳ පොලෙන් ගන්න පුළුවන් දේවල් තමයි අපි ඕන කරන දේවල් ඉදිරිය හැම වෙලේම ඔයාලට කියන්නේ. ඉතින් ලේසියෙන්ම හදාගන්න පුළුවන් පහසුවෙන්ම හදාගන්න පුළුවන් විදිහට පියවරෙන් පියවර කියලා දෙනවා. ඉතින් අදත් ලෑස්ති වෙන ඒ වගේම වෙනස්ම විදිහ ආහාර වටුරක් අපිට අරගෙන එන්න. හරි. එහෙනම් අපි අක්කේ වැඩේ පටන් ගමු. නංගි අපි මේක සූදානම් කරන්න ලෑස්ති වෙන්නේ. මට ඔයා උදව් කරනවා නේද? අනිවාර්යයෙන්ම. මොකද මම උදව් කරන්න ලෑස්ති වෙලා ඉන්නේ. මොකද අපි උදේත් එළවලු කඩාගෙනදී මං හරි ආසාවෙන් තමයි එළවලු කඩාගෙන ආවේ. මොකද සාමාන්‍යයෙන් අපි වෙනදට හොටෙල් එකකට ගියාට පස්සේ මං යාළගෙන් අහනවා විතරයි ඕන කරන්නේ මොනවද කියලා. ඇත්තට මේ ඕන කරන දේවල් කොහෙන්ද ගන්න කියලාවත් මම දන්නේ නැහැ. හැබැයි අද මම දන්නවා නැවුම් එළවලු කඩාගන්න එකේ තියෙන වටිනාකම නේද අක්කේ? කිසිම වසවිසකින් තොර නැවුම් එළවලු වලින් තමයි අද අපේ ආහාර වටවරු අපි හදන්න ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් මේක මටත් වෙනස්ම විදිය අත්දැකීම. එහෙනම් අපි පටන් ගමු වැඩේ. පටන් ගමු නංගි. ඔව් නංගි, මේ පේනව නේද? අපි මුකුත් වස විස ගහන්න නැතුව නැවුම් විදියට හදාගත්තු වම්බඩු තමයි මේ. ඒ නිසා තමයි මේ පණුවෝ ඉන්නේ. අපි බොහොම සැලකිල්ලෙන් මේක කෑම එක හදන්න ඕනේ. අපි මේවා කපලා අයින් කරගන්න. පිසුදු ටික අයින් කරගන්න ඕනේ නංගි. අනිවාර්යයෙන්ම අපි හැමදාම කියනවනේ කෑමක් හදනකොට ඒක සම්පූර්ණ වෙන්නේ ඒකේ පිරිසුදු බව, පිළිවෙල, රසය, සුවඳ මේ හැමදේම තියෙන්න ඕනේ නේද අකේ කෑමක? අනිවාර්යයෙන්ම හොඳට බලන්න ඕන. හොඳට එළවලු. ඇත්තටම අපි මේ එළවලු ටික හොදගෙන තමයි ආවේ. ඒ හින්දා ඔයාලා ඊට කලින් එළවලු ගන්නකොට හොඳට හොදලා කපනකොට බලන්න ඕන ඇතුලේ පණුව ඉන්නවද, ඒ දේවල් හොඳට පරිස්සමෙන් බලලා තමයි කෑම හදන්න පටන් ගන්න ඕනේ. ඇත්තටම නංගි ගෘහණියන්ට මේක හරි පුරුදුයි. එයාලා පිරිසිදුවට කෑම ටික සකසා ගන්නවනේ. අපි මේ තව වැඩි හොඳට කියලා දුන්නා. අපි මේ වම්බටු කපා ගන්නකොට මේ හැඩයට දැක්කේ කපා ගන්න ඕනේ. ඔව් නංගි, මේක ටිකක් මේ වම්බුටු ගෙඩිය අනවශ්‍ය ටික අයින් කරලා ටිකක් ලොකු කොටු කපා ගත්තනම් හරි. සාමාන්‍යයෙන් එළවලු අපි ලොකුවට කපා ගන්නකොට තැම්බෙන්න එහෙම තියෙන වෙලාව ටිකක් වැඩි වෙනවා කියලා කතාවක් තියෙනවා නේද දැක්කේ? ඔව් නංගි, ඒක මේ ඒක ඇත්ත. ඒ කියන කතාව ඒ උනාට මං හදන මේ අද අලුත් කෑමට මේක මේ විදිහට තමයි කපා ගන්න ඕනේ. හොඳ වේදිය වෙන්නේ. සාමාන්‍යයෙන් අද අපි හදාගන්න යන වම්බටු මෝජු කී දෙනෙක්ට විතර සෑහෙන ප්‍රමාණයකට දකි හදාගන්නේ? සාමාන්‍යයෙන් ගෙදර ඉන්න කෙනෙක්ට අපි සාමාන්‍ය අදහසක් ගන්න වගේ බැලුවොත්
නංගි මම මේක හදාගන්නේ 4 දිනකට විතර. ඒ ගෙදර ඉන්න අවශ්‍ය ප්‍රමාණයට අපේ ප්‍රේක්ෂකයන්ට අපල මේව කළා උමනා ප්‍රමාණයට අරගෙන සකසා ගන්න පුළුවන්. එතකොට අක්කේ සාමාන්‍යයෙන් දැන් ඔයා කිව්වානේ මේ විදිහට කැපුවම හරි කියලා. සාමාන්‍යයෙන් මම දැකලා තියෙන්නේ නම් වම්බට මොචුකට වගේ ටිකක් දිග අතර කපනවා. දැන් අක්කා කිව්වනේ වෙනස්ම විදිහකට හදන්න යන්නේ කියලා. ඒ වගේම තමයි මේ වම්බට මොචුට ඇත්තටම මම දැක්කේ නැහැ හාල්මස් වගේ කිසිම දෙයක් එකතු කරගන්නේ නැහැ. චූටි ලුණු වගේ දේවල් එකතු කරගන්නේ නැහැ. රතු ලුණු වගේ එකතු කරගන්නවනේ සාමාන්‍යයෙන්. ඒ වගේම අමු මිරිස්සත් එකතු කරගන්නේ නැහැ. දැන් ඒ වගේ කිසිම දෙයක් එකතු කරගන්නේ නැතුව වෙනස්ම රහක් ගන්නවා කියලා කියන්නේ ඒකේ තියෙන නමුත පුදුමයක්. අන්න ඒක බලන්න තමයි දැන් මේ සූදානම් වෙන්නේ. ඇත්තට මගේ අයියා කිසිම දෙයක් අපි පාවිච්චි කරන්නේ නැත්. නංගි මේ දවස්වල තියෙන ආර්ථික අපහසුතාවයත් එක්ක මම තීරණය කරා ගෙදරම තියෙන දේවල් හොයාගන්න පුළුවන් දේවල් වලින් හදන්න මේ කෑම එක. මේ අපි බලමු කොහොමද මේක පිළියෙල වෙන්නේ කියලා. ඔව් එතකොට දැන් අක්කේ ආර්ථික අපහසුතාව ගැන කියවනේ සාමාන්‍ය මේ දවස්වල ඇත්තටම බඩු මිල ගණන් එක එක ප්‍රශ්න තියෙන. ඉතින් ආර්ට් ඔෆ් කුකින් තුලින් මේ ගැමි රස වැඩසටහනින් අපි කියලා දෙන්නේ කොහොමද අඩු වියදමකින් කලින් රසෙම අරගෙන ඒ ආහාරය හදාගන්නේ කියලා. ඉතින් ඇත්තටම හරිම සරල ක්‍රමයක්, හරිම පහසු ක්‍රමයක් සහ වෙනස්ම විදිය දෙයක්. ඉතින් බලමු කොහොමද මේක හැදෙන්නේ කියලා නේද අක්කේ. ඔව් නංගි අපි බලමු මොකද්ද මේකට මේක කොහොමද සකසා ගන්න කියලා. ඉතින් මේ විදිහට තමයි වම්බඩු ටික කපන්න ඕන අක්කා කිව්වා වගේ. දැන් අපි සාමාන්‍ය වෙරදට කපන විදිය නෙවෙයි ටිකක් වෙනස් විදියක්. ඕනගි මම දැන් මාළු මිරිස් කපා ගන්නවා. මාළු මිරිස් ලොකුවට කපන්න ඕනේ. සාමාන්‍ය පොඩියට චුටි චුටියට කපන්නේ නැහැ. දැන් නංගි කිව්වනේ ඉස්සෙල්ලා අමු මිරිස් ගන්නවා කියලා. ඒ වෙනුවට තමයි මම මාළු මිරිස් ගත්තේ. ඔව් එතකොට සැරට කන්න කැමති කෙනෙක් නම් ඔන්න පුළුවන් මාළු මිරිස් ටිකක් වැඩියෙන් එකතු කරගන්න. මං හරි නේද අක්කේ? හරි නංගි. ඔව් ආර්ට් ඔෆ් කුකින් අපි හැමදාම කියන්නේ කෑමක් පිළියෙල වෙනකොට ඒකේ පෙනුම දැක්කම කන්න ආස නැති කෙනෙක් තුනක් කන්න ආස හිතෙන විදියට කෑමක් හදනවා කියන්නේ එතන තියෙන 아무තු කලාවක් නේද අක්කේ? ඔව් නංගි. අපි ආස හිතෙන විදියට හදලා පෙන්නමු. නංගි මං වම්බඩු ටික නම් කපාගෙන ඉවරයි. අපි මාළු මිරිස් ටික කපා ගන්නකම් තෙල් චාචිය රත් වෙන්න තියලා තියෙන්නේ. කියමු. හරි. තෙල් ටිකක් අපි සාමාන්‍යයෙන් කොච්චර කය ගන්න ඕනේද කියන්නේ අපි මේක ගැඹුරු තෙලේ බැද ගන්න ඕනේද කොහමද අකේ? ඔව් නංගි මේක ගැඹුරු තෙලේ වනේ බඳින්න. හරි. මේ ටික බඳින්න තමයි එහෙනම් ලෑස්ති වෙන්නේ. සාමාන්‍යයෙන් අකේ බටු මොජුවක් අපි වෙනද හදනකොට නම් ලුණු ටික තෙල් දාන්න දාලා ඊට පස්සේ මිරිස් ටික දාලා ඊට පස්සේ ඒ වගේ දේවල් කරලානේ බටු මොජුව පටන් ගන්න. දැන් අපි කෙලින්ම ඉස්සෙල්ලා බටු ටික බැදගෙන ඉන්න ඕන නේද? අපි ඉතල බටු බැදගෙන තමයි ඉන්නේ. ඒ වුණාට වෙනද බටු බදිනකොට ටිකක් තීරු විදියටනේ අද ටිකක් මේ වගේ ටිකක් කපලා තියෙනවා. හතර තමයි තියෙන්නේ. ඉතින් මේකත් ටිකක් වෙනසක්. සාමාන්‍යයෙන් ඔයාලා මේ සයිස් එකට බටු ටික කපලා බටු මොජු හදලා නැතු ඇති. ඉතින් ඒකත් ලොකු වෙනසක්. මිරිස් ටිකක් කපලා තියෙන්නේ නේද? අපි සාමාන්‍යයෙන් හතර දෙනෙක්ට වගේ ගන්නවා නම් අද ගත්ත මිරිස් කර තුනක් විතර නේද? තුනක් විතර නංගි. ඔව්. ඔයාලගේ ගෙදර කට්ටිය ප්‍රමාණය වැඩි වෙන්න ඔයාලට පුළුවන් මේ අරගන්න ප්‍රමාණය කියන්නේ එළවලු ගන්න ප්‍රමාණය වැඩි කරන්න. එහෙනම් අක්කේ අපි බඩු ටික බැදගමු නේ. ඔව් නංගි තෙල් ටිකක් තත් වේගෙන එනවා. ඉතින් අක්කා මේ වෙනකොට වම්බටු ටික කපාගෙන ඉවරයි. ඊට පස්සේ මාළු මිරිස් ටිකත් කපාගෙන ඉවරයි. අපිට තියෙන්නේ මේ වම්බටු ටික බැදගන්න තමයි. ඉතින් අපි බටු ටික බැදගන්න තමයි ලෑස්ති වෙන්නේ. බටු ටික බදින්න හොඳට තෙල් ටික රත් වෙලා තියෙන්නේ. අපි බටු ටික බැදලා බලමු ඊට පස්සේ මොනවද කරන්න කියලා. නංගි මන් දැන් මේ අපි තරමකට කපාගත්තු වම්බටු ටික තෙල් එකට දාන්න යන්නේ. හරි. බොහෝම පරිස්සමෙන් නංගි කරන්න ඕනේ. ඇඟට තෙල් විසිරෙන්න ඉඩ තියෙනවා නේද? විසිරෙන්න ඉඩ තියෙනවා. ඔයාලට පේනව ඇති හොඳට දැන් බටු ටික බැදෙනවා ඉතින්. මොකද හොඳට රත් වෙච්ච තෙල් සහ ගැඹුරු තෙලේ තමයි අපි මේ බටු ටික බැද ගන්න ඕනේ. ඉතින් ඊට කලින් අපි පොඩි විරාමයකට යන්න තමයි සූදානම් වෙන්නේ. විරාමයකට ගිහිල්ලා ඇවිල්ලා අපි බලමු කොහොමද මේ වම්බට මොජි හැදෙන්නේ කියලා. ඉතින් දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න මේ ආර්ට් ඔෆ් කුකින්. විරාමයකට පස්සේ ඔයාලා නායත් එකතු වෙලා ඉන්න ඔබේ ආදරණීය රසවත් වැඩසටහන ආර්ට් ඔෆ් කුකින් ගැමි රස ප්‍රෝග්‍රෑම් එකෙන්. ඉතින් මේ වෙනකොට බඩු ටික බැදිලා ඉවරයි. ඇත්තටම ගොඩක් හොඳ රසවත් සුවඳක් එනවා. ඒ වගේම
දැක්කම පේනවා රන් වන් පැහැට හැරිලා තියෙනනේ දැක්කේ. අපි බටු ටික බැඳ ගන්න ඕන රන් වන් පැහැ එනකන්. ඇත්තටම ගොඩක් සුවඳයි මේ වගේ වැවක් අයිනට වෙලා මේ වගේ ගැමි ගෙදරක් ඉස්සරහට වෙලා මේ වගේ අත්දැකීමක් ලබන්න ඇත්තට මමත් ගොඩක් වාසනාවන්තයි. ඕනංගේ නංගිට පේන ඇති අපි ඉස්සෙල්ලා ලොකුවට වම්බොටු කොටු කොටු කපා ගත්තට දැන් මේක බොහොම කුඩා තරමක සාමාන්‍ය ගානේ කොටු කොටු ඇවිත් තියෙනවා. බොහොම ලස්සන පාටක් තියෙනවා. කන්නාස හිතෙන විදිහට සුවඳක් තියෙනවා. නංගි මන් දැන් හදන්නේ මේක බෙදලා ඇති. මේ ගාන තමයි බෙදෙන්න ඕනේ. ඔව්. බා ගන්න. බා ගන්න තමයි ලෑස්ති වෙන හොඳට තෙල් ටික බේරලා. අපි බටු ටික බා ගන්න ඕන. ඉතින් ඔයාලට පේනවා ඇත්තරම දැක්කම මට ඉක්මනට මේ තෙල් ටික අයින් වෙන්න කලින් කාලා බලන්න හිතෙන විදිහට ඇත්තරම රස පාටක් තියෙනවා. දැන් කැම්මක් දැක්කම අපිට කන්න ආස හිතෙන විදිහ කියන්නේ ඒක රස පාටයි. ඉතින් රස පාටට තියෙන මේ බඩු ටික හොඳට බැදගෙන තියෙනවා සහ කර වෙන්නේ නැති වෙන තමයි බැද ගන්න ඕනේ නේද අක්කේ? ඔව් නංගේ. කළු පාට වෙන්නේ නැති වෙන්න හොඳට බැද ගන්න ඕනේ. ඉතින් බලන්න හැමදාම හෝටලයකට වෙලා කන ඔයාලට. ඉතින් හෝටලයකින් ගැමි ආහාර ගන්න ඔයාලට ඇති නැත්නම් ගෙදරට වෙලා කන ආහාරය ටිකක් වෙනසක් කරන්න ඕනේ කියලා හිතිච්ච වෙලාවලොත් ඇති. ඉතින් ඔයා ගෘහණියක් නම් ඔයාට පුළුවන් ඔයාගේ සැමියාව සර්ප්‍රයිස් කරන්න මේ විදිහට වෙනස්ම විදියකින් කැම් වටෝරුවක් හදලා දීලා. ඉතින් ගෙදර බඩු නැහැ නැත්නම් මට උයන්න දේවල් නැහැ කියලා කොයි වෙලාවකවත් කනගාටු වෙන්න ඕනේ නැහැ. ගෙදර තියෙන දේවල් වලින් අමුතුම රසක් මවන්නට තමයි අපි ආර්ට් ඔෆ් කුකින් ඔයාලට හැමදාම කියලා දෙන්න ලෑස්ති වෙලා ඉන්නේ. නංගි මේක බාගත්තා. හරි. අපි දැන් ලුණු කපන්න ඕනේ. හරි. ලුණු ටක් අපි කපා ගන්න විදියක් තියෙනවද මේ විදිහට කපා ගන්න ඕනේ කියලා? ඔව් නංගි මේක මෝජුවක් නේ නංගි. ඔව්. ඒ නිසා මේක ටිකක් ලොකුවට කපා ගත්තට වරදක් නැහැ. කියන්නේ සලාඩ් එකකට ප්‍රමාණවත් වෙන විදියට වගේ අපි ලුණු ටික කපා ගත්තම ඇති නේද අක්කේ? ඔව් නංගි. මෙන්න මේ සයිස් එකකට කපා ගත්තම කොටු කොටු. හරි. දැන් මොකද අපි මෙතන ගැළපීමක් තියෙන්න ඕනේ නංගි. මේ කපලා තියෙන්නේ කොටුවඩනේ. ඒ නිසා ලස්සනක් එකතු වෙනවා රසයක් එකතු වෙනවා. හරි පරිස්සමට කපන්න ඕන නේද කිති? ඔව් නංගි. අත කපා ගන්න නැතුව කපන්න පුරුදු වෙන්න ඕනේ. නංගි ගෙදර කුස්සිය වැඩ කරලා තියෙනවද? ඔව් මම කුස්සිය වැඩ කරාට සාමාන්‍ය මේ වගේ දැන් බටු මෝජුවක් හදනවා කියලා කිව්වම ඇත්තට මට හිතෙන්නේ ටිකක් එක ටිකක් අමාරු වැඩක් කියලා. කරන්න ටිකක් එක කම්ප්ලිකේටඩ් වැඩක් කියලා. ඉතින් ඒක ඇතුලේ මට ඇත්තටම ලොකු දෙයක් කරගන්න බැරි වෙයි කියලා ඇත්තටම මම මේ වගේ දෙයක් try කරලා නැහැ හදන්න ඕනි කියලා. නංගිට අද මම මේ මෝජු එක හදන්න කියලා දුන්නට පස්සේ මේක අමාරු වැඩක් නෙවෙයි කියලා හිතේ. ඔව් මොකද මේ කරන්න ඕන පියවරෙන් පියවර හරි පහසුවෙන් අක්කා කියලා දෙනා මේ විදිහට කරන්න මේ විදිහට කරන්න අඩුම්තරමේ ලූණු ගෙඩිය මේ විදිහට කපා ගන්න ඕන වම්බටු ගෙඩිය මේ විදිහට කපා ගන්න ඕන කියන මේ සරල දේපවා කියන්නේ ටිකක් අමාරු වෙන්නේ නැති වෙන සංකීර්ණ නැති වෙන්න පියවරෙන් පියවර කියලා දෙනවා. ඉතින් අපේ ආර්ට් ඔෆ් කුකින් වැඩසටහනේ තියෙන විශේෂත්වයත් ඒකයි. ඔබට කිසිම සැකයක් එන්නේ නැති වෙන්න හැම තැනක්ම පැහැදිලිව කියලා දෙනවා. උනන්දි. දැන් මෙහිම මේක කපාගත්තු ලුණු ටික අයින් කර ගන්න ඕනේ. ඊට පස්සේ නංගි අපේ තක්කාලි මට අරන් දෙන්න පුළුවන්ද? නංගි තක්කාලි කපා ගන්න තියෙනවා අපිට. මම ඊට කලින් ඇතලිය රත් වෙන්න ඕනේ. ඔව්. ලිප පත්තු කරගත්තා. හරි. ඉතින් ඇතලිය රත් වෙනක අක්කා තක්කාලි ටික කපා ගන්නවා. තක්කාලි ටික කපා ගන්න කියන්නේ අක්කියනක්කේ අපි ආයෙත් තෙල් දාන දෙයක් කරනවද? ඔව් නංගි මේක අවසානෙට බලන්නකෝ නංගි. හරි. අවසානයේ තෙල් එකතු වෙනවා. එකතු වෙන එක මතක් කරමු තක්කාලිත් ඔයාලා මෙන්න මේ සයිස් එකට එනකන් කපා ගත්තම ඇති. කියන්නේ මේ සයිස් එක කියන්නේ ටිකක් කොටු හැඩයට කපා ගත්තම ඇති. ලුණු කපා ගත්තේ තේ නේද මතක ඇති. වම්බටු ටික කොටු. මාළු මිරිස් ටික කොටුවට. ලුණු ටික කොටුවට තක්කාලිත් අපි වෙන හැඩයකට කපා ගන්න ඕනේ නැහනේ. ඔව්. ඒ නිසා අපි තක්කාලිත් කොටුවට කපාගෙන වැඩේ විදිහට කරගෙන ගියා නම් හරි. ඉතින් ඔයාලට පේනවා ඇති හරිම පහසු ඇතර මම්බට මෝජුවක් හදනවා කියන්නේ ඇත්තට ලොකු දෙයක් නෙවෙයි. ඒ වගේම මතක් කරන්න ඕන අක්කේ මේක කල් තියාගන්න පුළුවන් නේද අපිට? ඕනංගි අපි විනාකර ඉක්උතු කරගන්න නිසා කල් තබා ගන්න පුළුවන්. මොකද කල් තබා ගැනීමේ රසකාරයක් විදිහට පාවිච්චි කරනවා අපි විනාකර. ඉතින් ඔයාලට පේනවා ඇති අපි කිව්වා කලින්ම මේ වම්බට මෝජු හදන්න අපිට විනාකිරි ඕනි කියලා. අපි ගන්න හැම අවශ්‍ය කරන හැම ද්‍රව්‍යකම හැම අමුද්‍රව්‍යකම ඒක අපි පාවිච්චි කරන්න හේතුවක් තියෙනවා. ඉතින් විනාකිරි පාවිච්චි කරන්න හේතුව අපිට පුළුවන් මේ වම්බට මෝජු ටික කාලයක් තියාගන්න. මම දැන් අපේ රත් වෙච්ච ඇතිලියට ගොඩක් තෙල් දාන්නේ නැහැ නංගි. සාමාන්‍යයෙන් පොඩි ප්‍රමාණයක් තෙල් දානවා. මොකද මම මේක ගැඹුරු තෙරේ බෙදගත්තු නිසා.
අපි තෙල් ටිකක් තමයි එකතු කරගන්නේ දැක්ක කිව්වා වගේ වම්බටු වල තෙල් තියෙනවා එතකොට අපි එකතු කරගන්න යන මේ තක්කාලි මාළු මිරිස් ලුණු තෙල් දාන එකත් ගොඩක් තෙල් එකතු කරොත් ඇත්තටම අපේ ශරීරයට ගොඩක් තෙල් ලහිත කරයිනේ ඒක හින්දා අපි තෙල් ටිකක් තමයි එකතු කරන්න ඕනේ නංගි මේ දැන් මම තෙල් එක රත් වෙන දීලා තෙල් එක රත් වුණාට පස්සේ තෙල් එකට දාන්නේ මාළු මිරිසුයි ලුණු මාළු මිරිසුයි ලුණු අපි තක්කාලි ටික බෙදගන්නේ නැහැ නේද දැක්කේ නෑ ඒක අපි මං කියන්නම් නංගි ඉතින් ඔයාලට පේනවා ඇති අක්ක මේ හැමදේම කරන්නේ මැටි ඇතිලියක. ඒකත් තියෙන විශේෂත්වයක්. ගම්මේ කට්ටිය හැම වෙලේම ඇලුමිනියම් භාජන පාවිච්චි කරනවා අඩුයි. ඔයාලා දන්නවා ඇලුමිනියම් භාජන පාවිච්චි කරනවට වඩා අපි මැටි භාජනයක් පාවිච්චි කරනකොට ඒකේ රසයත් වැඩි වෙනවා. ඒකේ තියෙන අමුතුම දෙයක්. මොකද මැටි භාජන ඔව් ඒ වගේම නම් මම ඒකට උත්තරේ කියන්නම්. ඔව් රසයේ වෙනසක් වෙන්නෙත් නැහැ. කල් තියා ගන්නත් පුළුවන්. අර ඇල්මිනියම් භාජන වල මේ මේව හැදුවම තෙල් දානකොට තක්කාලි දානකොට හොඳ නැහැ කියලා කියනවා. මේක එහෙම අගුණයක් වෙන්නේ නැහැ නංගි. ඉතින් පේනවනේ ඉතින් මේ හැම දෙයකම වටිනාකම ඔයාලට කියලා දෙන ගමන් තමයි අපේ වැඩසටහන අපි මේ විදිහට කරගෙන යන්නේ. ඉතින් අක්කා මේ ලුණු ටික සහ අමු මිරිස් ටික බදගන්නකම් අපි කෙටි විරාමයකට යන්න තමයි සූදානම් වෙන්නේ. දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න මේ ආර්ට් ඔෆ් කුකින් අපේ ගැමි රස වැඩසටහන. ආයෙත් එකතු වෙලා ඉන්නේ අපි ආර්ට් ඔෆ් කුකින් ගැමි රස වැඩසටහනත් එක්ක. ඔයාලට දැනෙන්නේ නැහැ නේ හැබැයි මට නම් දැනෙනවා ගොඩක් හොඳ මිහිරි සුවඳක්. ඇත්තටම මාළු මිරිස් වලේ සැර සුවඳ හොඳටම දැනෙනවා. ඒක දැනෙන්නේ මේ වැව් ස්මත් ඉඳලා මැටි ගයක් ඉස්සරහා ඉඳලා මේ උයනකොට දැනෙනේ හැඟීම ඇත්තටම ඔයාලත් විඳින්නම ඕනේ. ඒක අමුතුම විදිය හැඟීමක්. හරි දැන් මාළු මිරිස් සහ ලුණු ටික බැදෙන ගමන් තියෙන අක්ක ඊට පස්සේ අපි මොනවද මේකට එකතු කරන්නේ? අපි මේකට එකතු කරන්න ඕනේ නංගි කෑලි මිරිස්. කෑලි මිරිස් තමන්ගේ රස පරිදි. ඔව් රස අනුව එකතු කරගන්න ඕනේ. මොකද සමහර කට්ටිය සැරට කන්න කැමති. කැමති සමහර කට්ටිය සැරට කන්න කැමති නැහැ. මොකද මේකේ මාළු මිරිසුත් තියෙනවා. මේ මම නම් කැමති. නංගිත් කැමති ඇති කියලා මම හිතනවා. මමත් පෞද්ගලිකව ගොඩක් සැරට කන්න අස කෙනෙක්. මාළු මිරිසකට කෑලි මිරිස් ටික අපි මේ විදිහට එකතු කරගත්තා. ඊට පස්සේ සෝයා සෝස් කියනකොට මතක් වුණේ යකේ සෝයා සෝස් අර සමහර කට්ටිය හිතනවා සෝයා සෝස් කියන්නේ ඇඟට අහිතකර දෙයක් කියලා. ඇත්තටම අක්කේ සෝයා සෝස් ඇඟට අහිතකරයිද? නෑ නංගි කිසිසේත්ම අහිතකර නැහැ. සෝයා සෝස් කියන්නේ අපේ ධාන්‍ය වර්ගයකින් හදාගන්න මේ සෝස් එකක්. ඒක හොඳම ප්‍රමිතියෙන් යුතු සෝයා සෝස් අපි ගත්තොතින් අපේ ශරීරයට කිසිම අහිතකර බලපෑමක් එන්නේ නැහැ. කෑම එකට රසයක් ගුණයක් ඇඟට එකතු වෙනවා. හරි ඊට පස්සේ අකි අපි මොනවද එකතු කරගන්නේ? නංගි අපි ඊට පස්සේ සීනි එකතු කරගන්නවා. මොකද මේක මෝජුවක්නේ. පොඩි පැණි රස ගතියක් තිබුණම රසයි. ඒ නිසා. අපි සීනි කොච්චරක් විතර දැක් එකතු කරගන්නේ සාමාන්‍යයෙන්? මම මේකට මේ හැන්දෙන් පුරවල හැඳි දෙකක් එකතු කරගත්තා. හරි. ඒ විදිහටම මේ ටික එකතු කරගත්තේ. මේ ටික එකතු කරගන්න ගමන් ආයෙත් මතක් කරන්නම් ඔයාලට කලින් කිව්වා වගේ අද අපේ වැඩසටහන අරගෙන ඉන්නේ ගම්මානෙක ඉඳලා. ගම්මානේ වැවිස් මත් ඉඳලා ඔයාලට පේනවා ඇති මගේ පිටිපස්සේ තියෙනවා ගැමි ගෙදරක්. ඉතින් ඒ ගැමි ගෙදර ඉඳලා තමයි අපි මේ සුන්දරත්වය ඔයාලගේ ගෙදරට අරගෙන ඉන්නේ. ඉතින් මේ හුලං සද්ද ඊටු මේ හුලඟ සහ ඔයාලට පේනවා ඇති යකේ සත්තුන් කෑ ගහන සද්ද මේ හැම දෙයක්ම හරිම ස්වභාවිකයි. ඉතින් මේ ස්වභාවික సౌందර්ය විඳ ගන්න ගමන් තමයි අද මේ රස ඔයාලේ ගෙදරට අපි අරගෙන එන්නේ. ගැම්මි රස ඔයාලේ ගෙදරට අරගෙන එන්නේ. ඒ මතක් කිරීමත් එක්ක ඒ වගේම නංගි පොඩි දෙයක් මට කියන්න ඕනේ. අපි ඒ ද්‍රව්‍ය ටික මේකට එකතු කරගෙන අපි හොඳට මේක කවලම් කරගන්න ඕනේ විනාඩි 3-4ක් විතර. මොකද අපි එකතු කරගත් ඔක්කොම දේවල් ටික මාළු මිරිස් සහ ලුණු වලට හොඳට උරා ගන්න ඕනේ. ඔව් නංගි. ඔයාට තේරෙනවා හොඳට. පස්සේ අක්කේ අපි මොනවද කරන්නේ? නංගි අපි මේ සෝස් ටික එකතු කරගන්නවානේ. සෝස් නේ. ඕ නංගි මම මේ සෝස් ටික කොහොම මේකට දාගන්නවා. ඒ වගේම මතක් කරන්න ඕනේ මේ තක්කාලි සෝස් තක්ක ගෙදරින් ඉඳලම තමයි හදාගත්තේ. ඉතින් තක්කාලි සෝස් ගෙදරින් ඉඳලා හදා ගන්නවා කියන්නේ ගමේ කට්ටියට නම් එච්චර ලොකු දෙයක් නෙමෙයි. අපි නගර කෙනෙක් නම් අපි අනිවාර්යයෙන්ම වෙළඳ පොළට ගිහිල්ලානේ තක්කාලි සෝස් ගන්න. හැබැයි ගමේ කට්ටිය නම් අනිවාර්යයෙන්ම එයාලගේ ගෙවත්තෙන් නෙලාගත් තක්කාලි අරගෙන තමයි තක්කාලි සෝස් හදාගන්නේ. ඒකත් බලන්න ගොනේ ඉත ගමේ කට්ටියට තියෙන වාසිය. ඕ නංගි නංගි දකින්න නැතිනේ මම මේ තක්කාලි ටික මමම තමයි හදාගත්තේ. නංගි මම මේ ලුණු ටික දැන් ලුණු දාන්න තියෙන්නේ. ලුණු හරියටම තේ හැන්දෙන් එකක් විතර දැම්මම ඇති නංගිට පේනවනේ මේ මේ ටික ඇති. තේ ලුණු මේස හැන්දකුත් එකතු කරගත්තා.
නංගි ඊට පස්සේ අපි හොඳට මේක කවලම් කරගන්න ඕනේ. නංගිට පේනම ඇති දැන් මේකේ පැණි වගේ හැදිලා ලස්සන පාටක් ඇවිත් තියෙනවා. ඒත් එක්කම නංගි අපි තක්කාලි ටික දාගන්න ඕනේ. අපි කොටුවට කපාගත්ත තක්කාලි ටිකත් මේ මිශ්‍රණයටම එකතු කරනවා. ඕ නංගි ඒත් එක්කම දැන් අපේ හදා ඊට කලින් මම පොඩි කෑල්ලක් කාලින්න මම බලාගෙන හිටියේ කන්න කියලා දාන්න කලින් මේකට. ඕ නංගි අපේ කෑම එකේ අවසාන කොටසට ඇවිත් තියෙන්නේ අපි. දැන් අපි අර කලින්ම බැඳගත්තු වම්බටු ටික මේ ඇතිලියට එකතු කරගන්නවා. වම්බටු ටිකත් අපි එකට එකතු කරගන්න ඕන. ඔක්කොම කොටුවට තමයි කපාගෙන තියෙන්නේ නේද අක්කේ? ඕ නංගි ඒක හරිම ලස්සනයි ඒ විදිහට. නංගි දැන් අපි මේ දැන් නංගිට පේනවා ඇති මේකේ එක එක විදිහේ කොටු තියෙනවා. හරිම ලස්සනයි. හොඳ සුවඳක් එනවා. සලාදේ පෙරම තියෙනවා නේද අක්කේ? ඔව් නංගි. මේක අච්චාවරු පාටක් ඇවිත් තියෙනවා නේද නංගි? ඔව්. ඔව් නංගි අපි අර ටික එකතු කරගත්ත ඔක්කොම අපේ අමුද්‍රව්‍ය ටික දැන් අපි ලිපත් ඕෆ් කරගත්ත නංගි දකින්න ඇතිනේ. මේ හොඳට කවලම් කරගන්න ඕනේ. ගොඩාක් වෙලා අපි ටෙම්පරාදු කරගන්නෙත් නෑ නේද? නෑ බොහොම පොඩි වෙලාවයි නංගි. වම්බටු ටික දාලා ඉවර වුණාට පස්සේ හොඳට කවලම් කරා බාගත්තා. හරි. දැන් අපිට තියෙන්නේ පිළිගන්වන්න. හොඳ සුවඳක් එනවා. ඇත්තටම කටට කෙල වුණන විදිහේ අමුතුම සුවඳක් එනවා. වෙනදට අපි වම්බටු මොජු හදනකොට වගේ නෙවෙයි. ටිකක් නේ ගොඩක් ලොකු රස පාටක් සහ හොඳ නැවුම් සුවඳක් තියෙනවා. පේනවැති අපි බොහොම අඩුම පිරිවැයක් යොදලා තමයි මේක සැකසගත්තේ මේ දවස්වල කට්ටිය හැමෝටම. ඉතින් ගොඩක් වටින සාධාරණ විදිහට හදාගත්ත බටු මොජුවක්වත් මං හරි නේද අක්කේ? අඩු වියදමකින් නැවුම් අපි ගෙවත්තෙන් කඩාගත්ත එළවලු වලින් හදාගත්ත. මම දන්නේ රසවත්ද කියලා. හැබැයි රස පාටයි සහ හොඳ සුවඳක් තියෙන. මං කලින් කිව්වා වගේ මරහ බලන්න ඕන. මං පුන පුන බලාගෙන ඉන්න මගේ ආසම් මොහොතම දැන් මේ එළඹෙන්නේ. මේකේ රහ බලන්න. ඉතින් අපි බලමු මේකේ රහ කොහමද කියලා. නංගි අපි ඉස්සෙල්ලම බලමු මේකේ රස කොහමද කියලා. බලලා කියන්නකෝ. අපි මේකේ රහ කොහමද කියලා බලමු. ඇත්තටම හොඳ සුවඳක් තියෙනවා. ඇත්තටම ගොඩක් රහයි. සහ සරට දිනම් මං ආසම විදියට වෙනසක් මට තව ගැලක් කණ්ඩි දෙනවා. වෙනස් දෙයක් නේද නංගි? ගොඩක් වෙනස් දෙයක්. පැණි රස සැර හැමදේම ගානටම ඇවිල්ලා හොඳටම හදපු බටු මොජුවක් අනිවාර්යයෙන්ම ගෙදර ඉඳලා උත්සාහ කරලා බලන්න. සහ විශේෂයෙන්ම කියන්න ඕන සාමාන්‍යයෙන් අපි එළවලුවක කොළපාට පැහැය අයින් වෙන්නේ නැති වෙන්න තමයි උයන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේ අමු මිරිස් වල පැහැය ඊට පස්සේ බටු වල පැහැය මේ හැමදේම පරිස්සම් වෙන විදියට හරි ලස්සන පෙනුමක් තියෙනවා මේ වම් බටු මොජුවේකේ. අනිවාර්යයෙන්ම ගෙදර ඉඳලා උත්සාහ කරලා බලන්න නේද අක්කේ? නංගි අපේ කෑම එක අපි හදලා ඉවරයි. නංගිත් කිව්ව රසයි කියලා. අපි අපේ අපිව බලන් ඉන්න ප්‍රේක්ෂකයන්ගෙන් ඉල්ලමු අපේ කෑම එක හදලා අපිට රසයිද කියලා කියන්න. හරි. ඒ විදිහට තමයි ඔන්න අද දවසේ ඔන්න මේ රසවත් වැඩසටහන මම ඔයාලගේ නිවසට අරගෙන ආවේ. ඉතින් ඔයාලට මම හැමදාම කියනවා වගේ අපි හැම වෙලෙම උත්සාහ කරන ඔයාලට වෙනස් දෙයක් දෙන්න. රසවත් අත්දැකීමක් ළඟා කරලා දෙන්න. ඒ වගේම තමයි අද අපි ඉන්න පරිසරය ටිකක් වෙනස්. මම මුලදීම පටන් ගත්තා වගේ ඉන්නේ. වැවුතාවුල්ලේ හුළඟ හමන ගමන් වෙනස්ම විදිහ අත්දැකීමක් සබා සමුදාරයට ගොඩක් ළඟින් ඉඳගෙන තමයි අද අපේ අත්දැකීම ඔයාලත් එක්ක බෙදා හදාගත්තේ. අදට මං එහෙනම් ඔයාලා ගෙදරේ සමුගන්න තමයි සූදානම් වෙන්නේ. ඉතින් මේ වගේම අත්දැකීමක් ඔයාලා ගෙදරට අරගෙන එන බලාපොරොත්තුෙන් තමයි සමුගන්නේ. ඒ වගේම ගොඩක් ස්තුතියි අක්කේ මේ වගේ රසවත් ආහාරයක් හරිම පහසුවෙන් කොහොමද හදන්නේ කියලා අපිට කියලා දුන්නට. බොහොම ස්තුති නංගි. හරි. එහෙනම් ශශිකලා අක්කා එක්කම ආයේ මේ වගේ රසවත් අත්දැකීමක් ඔයාලා ගෙදරට අරගෙන එන බලාපොරොත්තුෙන් අදට මම ඔයාලා ගෙදරේ සමුගන්න තමයි සූදානම් වෙන්නේ. සමගන්න කලින් මතක් කරන්න හැම අඟහරුවාදම සහ බ්‍රහස්පතින්දම මේ වගේ ගමක සුන්දරත්වයත් එක්ක මේ රසවත් අත්දැකීම ඔයාලා ගෙදරට අරගෙන එන බලාපොරොත්තුෙන් අදට මම සමුගන්න තමයි සූදානම් වෙන්නේ. එහෙනම් ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න මේ ආර්ට් ඔෆ් කුකින් අපේ ගැමි රස.